ඔයාලා මේ දකින්නේ මම YouTube එකට අප්ලෝඩ් කරගත්ත වීඩියෝ එකක්. ඒ වගේම තමයි ඔයාලට දැක ගන්න පුළුවන් මෙන්න මේ end screen button එක hidden වෙලා තියෙනවා. ඒ වගේම මගේ cursor එක end screen button එක උඩට ගෙනිච්චාම මෙන්න මේ වගේ error එකක්. Your video has an unsupported ratio කියලා error එකක් එනවා. ඉතින් අද මම කතා කරනවා මේ error එක clear කරගන්නේ කොහොමද? ඒ වගේම තමයි මේ error එක දිස්වන්නේ මොන හේතුව මතද කියන එක. ඉතින් ඔයාලා රැඳී සිටින්න අපේ වීඩියෝ එකේ අවසානය දක්වා පහලෙන් තියෙන රතු පාට subscribe button එක click කරලා notification icon එක all දාලා තියාගත්තොත් අපි මේ වගේ වටිනා වීඩියෝස් publish කරපු සැනින් notification එකක් මාර්ගයෙන් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්. මේ error එක clear කරගන්න මම මුලින්ම කරන්නේ මම මේ අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ එක වෙන්න මේ ආකාරයට delete කරගන්නවා. ඔයාලට පැහැදිලි කරන්න අවශ්‍ය නිසා මම මගේ වීඩියෝ එකට අදාළ ප්‍රොජෙක්ට් ෆයිල් එක මෙතෙන්දී ඕපන් කරගන්නවා. ඒ වගේම මේ ටයිම්ලයින් එකේ මුලටම මගේ කර්සර් එක ගෙනහිල්ලා මම අතහැරලා ඔයාලට පේනවා මෙනු බාර් එකේ sequence කියන ටැබ් එක. මම මේ ටැබ් එක උඩ ක්ලික් කරලා sequence settings වලට මෙන්න මේ විදිහට යනවා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ frame size එක 1920යි 920යි කියන තමා හදාගෙන තියෙන්නේ. ඒ වගේම වීඩියෝ ප්‍රීවිව් එක එහෙමත් නැත්නම් frame size එක width එකයි height එකයි විදිහට ගත්තොත් මෙන්න මේ විදිහට මෙතනත් ඔයාලට පෙන්නනවා. ඉතින් මම මේක change කරගන්නවා වෙන්නේ custom preset එකකට. ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් මම මේ ප්‍රීසෙට් එක සෙට් කරාට පස්සේ 1920යි 1080යි කියලා මගේ ෆ්‍රේම් සයිස් එක මේ විදිහට වෙනස් වෙලා තියෙනවා. ඉතින් මම දැන් කරන්න මෙන්න මේ ඕකේ බටන් එක ක්ලික් කරලා නැවතත් එතන ඕකේ බටන් එක ක්ලික් කරනවා. ඉතින් දැන් මගේ ප්‍රොජෙක්ට් ෆයිල් එකේ ෆ්‍රේම් සයිස් එක නිවැරදි වෙලා තියෙනවා. නමුත් මගේ වීඩියෝ ෆයිල් වල ප්‍රීවිව් එක සම්පූර්ණයෙන්ම නිවැරදි කරගන්න වෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ අවස්ථාවකදී ඔයාගේ ප්‍රොජෙක්ට් ෆයිල් එකේ ප්‍රීවිව් එක එහෙම නැත්නම් sequence වලට ගිහිල්ලා sequence settings වලට ගිහිල්ලා ඔයාගේ frame size එක adjust කරගන්නවා නම් ඒක නම් වෙනස් කරගන්නවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම ඉන්පසුව ඔයාගේ ප්‍රොජෙක්ට් ෆයිල් එකට ඇවිල්ලා එහෙම නැත්නම් ටයිම්ලයින් එකට ඇවිල්ලා ප්‍රීවිව් එකක් නැවත චෙක් කරන්න. මම මෙතනදී මෙන්න මේ විදිහට මගේ වීඩියෝ ප්‍රීවිව් එක නිවැරදි කරනවා. මම මේ ටයිම්ලයින් එක ටිකක් zoom කරලා වීඩියෝ ෆයිල් එක උඩ ක්ලික් කරලා ස්කේල් එක මෙන්න මේ විදිහට ටිකක් වැඩි කරලා අඩු කරලා මගේ ෆ්‍රේම් සයිස් එකට ගැලපෙන විදිහට වීඩියෝ එක ඇඩ්ජස්ට් කරනවා. ඉතින් ඔයාලා හොඳින් මතක තියාගන්න ඔයාලා මේ ඇඩ්ජස්ට් කරන වීඩියෝ ෆයිල් එක උඩ ක්ලික් කරලා තමයි මෙන්න මේ ස්කේල් එක වෙනස් කළ යුත්තේ. ඉතින් ඔයාලගේ වීඩියෝ එක පුරාවටම තියෙන සියලුම වීඩියෝ ෆයිල් වල වීඩියෝ ප්‍රීවිව් එක නිවැරදි කරගෙන සේව් කරගන්න අමතක කරන්න එපා. සියලුම වීඩියෝ ෆයිල් වල ෆ්‍රේම් සයිස් එක නිවැරදි කරගත්තට පස්සේ මම වෙන්න මේ ආකාරයට Premiere Pro එකෙන් එක්ස්පෝර්ට් කරගත්ත වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරගන්නවා.
ඉතින් ඔයාලා මේ දකින්නේ මම YouTube එකට අප්ලෝඩ් කරගත්ත වීඩියෝ එක. ඉතින් ඔයාලට දැක ගන්න පුළුවන් පෙර පරිදි වගේ නෙමෙයි end screen button එක මෙන්න මේ විදිහට visible වෙනවා. ඉතින් මට edit කරන්න පුළුවන් මෙන්න මේ pencil mark එක උඩ මේ විදිහට click කරලා මගේ end screen preview එකට පිවිසෙන්න පුළුවන්. ඔයාලට ඇත්තටම දැක ගන්න පුළුවන් පෙර පරිදි වගේ නෙමෙයි. මට මෙතෙන්දී end screen එක කස්ටමයිස් කරගන්න පුළුවන් මට අවශ්‍ය ආකාරයට. ඉතින් මම මෙතන ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට delete කරගත්තා. මම අලුතෙන් end screen එක මෙතනට add කරගන්නවා. ඉතින් ඇත්තටම ඔයාලා දකින්නේ මේ මම අප්ලෝඩ් කරගත්ත වීඩියෝ එකට end screen එක add කරගත්ත ආකාරය. ඉතින් මම අප්ලෝඩ් කරගත්ත වීඩියෝ එකේ end screen එක මෙන්න මේ විදිහට මම කස්ටමයිස් කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ end screen එකේ ආවොත් ඔයාලට මේ විදිහට වීඩියෝ එක ෆික්ස් කරගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මොනවාම හෝ ගැටලුවක් ආවොත් මාව සම්බන්ධ කරගන්න අපේ WhatsApp group එක සමග එකතු වෙන්න. ඒ වගේම තමයි Facebook page එක සමග එකතු වෙලා ඔයාලට පුළුවන් මට message එකක් දාන්න. මම ඔයාලට උදව් කරන්නම් ඒ සම්බන්ධයෙන්. ඉතින් ඒ වගේම තමයි පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක all දාලා තියාගත්තොත් ඔයාලට පුළුවන් අපි දාන මේ වගේ වටිනා කියන අලුත් වීඩියෝස් YouTube එකට අප්ලෝඩ් කරපු සැනින් පබ්ලිෂ් කරපු සැනින් නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් දැනුවත් වෙන්න. ඉතින් මතක ඇතුව පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා notification icon එක bell icon එක all දාලා තියාගන්න. සුබ දවසක්. මම මදුරංග.